හායි මම සාලිය Beyond the Shoot with සාලිය වැඩසටහනින් අද ඔයගොල්ලන්ට ගේන්නේ හරිම ඉන්ටරෙස්ටිං ෂූට් එකක් සම්බන්ධයෙන්. මේ අද මම කරන්නේ ට්‍රැක්ටර් කමර්ෂල් එක print shoot එක. ඔයගොල්ලන්ට මේකේ බලා ගන්න පුළුවන් කමර්ෂල් ෆොටෝග්‍රැෆර් කෙනෙකුට කොච්චර challenge එකක්ද මේ වගේ crew එකක් එක්ක වැඩ කරනකොට. අපි කොච්චර සූදානම් වෙලා ඉන්න ඕනද කොයි විදිහටද මේ වැඩේ කරන්න. ඉතින් මේ හැමදේම මේ behind the scenes වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට අද පෙන්නනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකනොත් ඔයගොල්ලෝ යම් කිසි දෙයක් ඉගෙනගෙන ඔයගොල්ලන්ට මේ වගේ challenge එකක් හම්බුනොත් ඉස්සරහට කොයි විදිහටද වැඩ කරන්න ඕන කියලා plan කරගනී කියලා. ඉතින් එන්න යන් මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේ shoot එකේ කොයි විදිහටද මම shoot එක කරේ කොයි විදිහටද shoot එකක් ඇතුලේ print shoot එකක් වෙන්නේ කියලා. එන්න යමු. ඉතින් මේ වගේ ගමනක් යනවා කියලා කියන්නේ අපි ඒ වැඩේටම කොච්චර concentrate කරත් අපි ඒ ගමන අතරතුර අපි නවාතැන් පොළ කීපයක නවත්තලා ඒ ගමනේ රසයත් විඳගෙන තමයි ඉතින් මේ ෂූට් එකකට අපි යන්නේ. ඉතින් අපිට බොහොම සුන්දර මාර්ගයක යන්න තිබුණේ. ඒ හරිම ලස්සනයි ඒ පාරේ අතරතුර අපි පොඩ්ඩක් නැවතුණා යෝගට් එකක් කාලේ යන්න කියලා. මොකද අපි උදේ පාන්දරම පිට වුණා. මට හිතුණා මේ ගමන යන ගමන් අපිට තව ලොකේෂන්ස් ගොඩක් මොකද පොළොන්නරුව එහෙම අපි පහු කරගෙන යන්න ඕනේ. එතනත් ඕගොල්ලන්ට යම්කිසි ඊස්තටික් ෆොටෝ ෂූට් එකක් ගැනත් මම ඉස්සරහට ඒ ගැන කතා කරනවා. ඒ ගැනත් මම ඔයගලන්ට පෙන්වන්න කියලා හිතන් යන ගමනකදී ඉතින් අපි යෝගට් එකක් කන්න නැවතුම් පොඩි බලු පැටියෙක් හිටියා. අපි එයාත් එක්කත් යෝගට් එකක් දෙකක් බෙදා හදාගෙනම අපි ඉතින් ගමන පටන් ගත්තා. මෙහෙම යන ගමන් හබරන කැලේදී අලියෙක් දැක්කා. ඒ වගේම අපි යන ගමන් අපිට එතන ඉන්න ගැමියෙක් කිව්වා හරි ලස්සන වැවක් තියෙනවා. ඒ වැව ගිහිල්ලා බලන්න. මොකද ඒ වැව බොහොම ලස්සන තැනක් කියලා අපි ඒගොල්ලන්ගේ කියන දේ අහගෙන අපි ඒ වැවත් බලන්න ගියා. ඒ වැවත් බලලම අපිට පස්සේ ආයෙ ගමන ආරම්භ කරා. ඒ යන අතරතුර අපිට පොඩ්ඩක් වාහනේ චුට්ටක් ඈත නවත්තන්න වුණා. අපි වෙන තැනකට ගියේ හින්දා ඒ අතරතුර අපිට හම්බුණා ෆොරිනර්ස්ලා වගේක් මේ කරත්තේ දාගෙන එක්තරා තැනකින් බස්සලා එන මාමා කෙනෙක්. ඉතින් අපිත් හිතුවා ඔන්න ඔය ආපු එකේ කරත්තෙත් යමු රවුමක් යමුයි කියලා හිතලා. ඉතින් මේ කුඹුරු මැද්දෙන් අපි මේ ගමන පොඩි රස විඳින්නත් එක්ක අපි මෙන්න මෙහෙම කරත්තෙත් රවුමක් ගියා. ඉතින් දැන් ඔන්න මෙහෙම හාල් මෝල් පහු කරගෙන අපි පොළොන්නරුවයි ඒ වගේම පරාක්‍රම සමුද්‍රයත් බලන්න ගියා. ඊට පස්සේ අපි කල්පනා කරා මොකද අපි උදේ 10 මාර වගේ වෙනකොට පොළොන්නරුවට ආවා. ඉතින් මම හිතුවා මේ අපේ මේ දවස් වෙන් කරලා තිබුණේ ට්‍රැවලින් වලට විතරක් හින්දා මේ ට්‍රැවලින් කරන එකේ ඕගොල්ලන්ට තවත් නවමුම අත්දැකීමක් ලබා දෙන්න මේ ඊස්තටික් කැප්චරින් කොහොමද මේ ඊස්තටික් ෂොට්ස් ගන්නෙ කොහොමද ෆ්‍රේමින් කරන්නේ කොයි වගේද ප්ලෑන් කරන්න ඕනේ කියන එකත් කියලා දෙන්න ඕනේ කියලා හිතපු හින්දා අපි මෙහෙම පොළොන්නරුවේ රාජධානියට ගිහිල්ලා ඒකේ තැන් කීපයක මම ඉමේජස් ටිකක් ගත්තා. මම මුලිනුත් කිව්වා වගේ ඕගොල්ලන්ට මම මේක වෙනම එපිසෝඩ්ස් හැටියට ගෙනල්ලා පෙන්නන්නම් කොහොමද මම මේ ඊස්තටික් ෂොට්ස් ටික ගත්තේ කියලා. ඉතින් මේකත් ඕගොල්ලන්ට වැදගත් වෙයි. මම මේ ගත්ත ෂොට්ස් ටික කවදා හරි ඕගොල්ලෝ මේ වගේ නෂ්ටාවශේෂ එහෙම නැත්නම් නටමුන් තියෙන තැනකට ගියොත් කොයි විදිහටද eye catching images ටිකක් ගන්න කියලා බලන්න. ඉතින් මෙන්න මෙහෙම මම මේ පොළොන්නරුව යන ගමන් අපි පැය කීපයක් නතර වෙලා එතන කරන්න පුළුවන් කැප්චරින් ටිකක් කරගෙනම අපි නැවත වරක් ගමන පටන් ගත්තා අපේ නවාතැන් පොළ දක්වා. ඉතින් මේ අපි ගමනේ අවසන් හරිය පොළොන්නරුව රාජධානියේ කවුරුත් සෙනග හිටියෙත් නෑ. මොකද අපි සඳුදා දවසක මං හිතන්නේ සතිය දවසක ගියේ. ඒක නිසා අපිට වැඩි සෙනගක් හිටියෙත් නෑ. අපි කරන්න ආපු රාජකාරිය හොඳින්ම කරගන්න හම්බුණා. ඉතින් රාජධානිය බැලුවට පස්සේ පොඩි තිබහකුත් ආවා. ඉතින් එතනම ඉන්නව නැන්දලා මාමලා මේ වගේ කඩ කීපයක් කරන. ඉතින් එතනට ගිහිල්ලා සරුවත් එකක් බීලා ඒ නැන්දලා මාමලා එක්කත් ඒ වගතුක ටිකක් කතා කරලා එතනත් පොඩ්ඩක් ගිමන් හැරලා තමයි අපි නැවත ගමන ආරම්භ කරේ. ඉතින් හරි සුන්දරයි. මේ යන අතරතුර අපි අත්විඳපු දේවල් කරපු දේවල් ෂූට් එකට වඩා ෂූට් එකේ ගමන තවත් මං හිතනවා වැලියු ඇඩ් කරා කියලා. ඉතින් දැන් අපි පොළොන්නරුව පහු කරගෙන මඩකලපුවට මේ යන ගමන හරිම ලස්සනයි. ඉතාමත්ම ලස්සන පැත්තක්. ඉතින් ඊට පස්සේ අපි ළඟා වුණා අපේ සෙට් එකට. මේක වාකනේරි කියන ඒරියා එකේ තමයි මේ ෂූට් එක සිද්ධ වුණේ. බැටික්ලෝ ටවුමට හුඟක් මෙහෙන් තිබුණේ. ඉතින් මේ වගේ කුඹුරක් අපේ ආර්ට් ඩිපාර්ට්මන්ට් එකෙන් මඩ කරවන තත්ත්වෙටම ගෙනල්ලා තිබුණා. ඉතින් මේ තමයි මට බාර දීපු ස්ටෝරි බෝඩ් එක. මෙන්න මගේ රාජකාරිය. ඕගොල්ලෝ මේ දකින්නේ මම
ඒජන්සියට අරන් දිය යුතු ප්‍රධාන ඡායාරූප ටික. ඉතින් මේ තමයි අපේ ආර්ට් ඩිපාර්ට්මන්ට් එකේ කට්ටිය. ඒගොල්ලන්ට වැඩ ගොඩක් තියෙනවා. මේ කුඹුරක වුණත් අපි හිතුවට බොහොම සරල දෙයක් කරන්න තියෙන්නේ කියලා නෑ. මේ වගේ ආර්ට් ඩිපාර්ට්මන්ට් එකක මෙච්චර බඩු ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. මොකද දවස් දෙකක ෂූට් එකක් හින්දා ඒ දවස් දෙකේ ස්ථානයන් වලදී. ඉතින් මේ ඉන්නේ ධනංජය iWise එකත් එක්ක. මොකද මේ iWise එක නම් මේ වගේ තැනකදී බොහොමම ප්‍රයෝජනවත් වෙන දෙයක්. ඉතින් මේ ට්‍රැක්ටර්ස් ගැමියෝ තමන්ගේ ට්‍රැක්ටර්ස් වලින් යනවා. ඉතින් අපේ ෂූට් එක තියෙන්නේ ට්‍රැක්ටර් එකක් සම්බන්ධයෙන්. බොහොම නැරෝ රෝඩ්ස් ඒ අතරතුර අපි වැඩේ කරන්නත් ඕනේ. ගැමියන්ට කරදරයක් වෙන්නත් බෑ. ඉතින් මෙන්න මේ වගේ හරි චැලෙන්ජස් ගොඩක් තියෙන වැඩක් තමයි මේ අද මම කරන්නේ. ඉතින් කොයි එකටත් මම හැම වෙලේම කියනවා වගේ මේ iWise එකේ තියෙන වටිනකම තේරෙන්නේ මෙන්න මේ වගේ වෙලාවට අපි මේ iWise එක රෙඩි කර ගන්නම ඕනේ. මොකද heavy daylight වැඩක් කරනකොට නැත්තම් අපි ගන්න shot එක මට කැමරාවේ view finder එකකින් විතරයි පේන්නේ. මට client වත් ඊට පස්සේ එතන ඉන්න agency එක කිසිම කෙනෙකුට පෙන්වන්න බෑ. මොකද මගේ shot එක තියෙන්නේ tractor එකක් කුඹුර මඩ කරවන එක. ඉතින් එතකොට මට lenses එහෙම මාරු කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් මම ඒකට සූදානම් වෙලා අදාළ lens එක දාගත්තා. මේ ඉන්නේ අපේ catering department එක. අපි මොන shoot එකට කොයි ආකාරයෙන් ගියත් අපේ කේටරිං ඩිපාර්ට්මන්ට් එකේ ඉන්න ක්‍රූ එකේ සියලු දෙනාටම ඒ ආහාර පාන ලබා දෙන වැඩේට සූදානම් වෙන ගමන් තියෙන. බොහෝ වෙලාවට ඉතින් අපි බුෆේස් හැටියට තමයි උදෑසන දවල් ආහාර ගන්නෙ. ඒක සාමාන්‍යයෙන් ෂූට් එක නෝම් එකක්. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ වීඩියෝ ක්‍රූ එක. ඉතින් මේ මගේ ඇසිස්ටන්ට්ලා තුන් දෙනා රසික, ධනංජය, මధుරිකා. ඉතින් ඒ තුන් දෙනාත් මාත් එක්ක මේ වගේ ගමනකදී නිතරම යවෙනවා. මොකද ඒගොල්ලන්ගේ දැනුම මට හුඟක් උපයෝගී වෙනවා. මොකද මේ වගේ වැඩකදී මට අවශ්‍ය වන දේ ඒගොල්ලෝ දන්නවා මම හැරෙනකොටම මට මොකක්ද ඊළඟට අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් ඒ වගේ දැනුමක් තියෙනකොට මේ වගේ වැඩක් ඇසිස්ට් කරන්න ආවහම ඒක හරිම පහසුයි. ඉතින් මේකෙදි මම පාවිච්චි කරනවා මෙන්න මේ ND ෆිල්ටර් එක. මම ND ෆිල්ටර් එක දාගෙන කරන විදිහත් මම ඔයගලන්ට පෙන්නන්නම්. ඉතින් දැන් මේ යන්නේ TV shot එකක්. මේ TV shot එකේ ට්‍රැක්ටර් එක ඇවිල්ලා එතන එක ටර්න් එකක් ගන්න ෂොට් එක තමයි අරගත්තේ. ඉතින් ඒකේ ටේක්ස් කීපයක් යනවා. ඉතින් ඒ අතරතුර මම බලන්න ඕනේ මගේ විෂුවල් එකේ හැටියට මේ ඇන්ගල් එක හරිද, එහෙම නැත්නම් මම තව පොඩ්ඩක් ඇන්ගල් වෙන්න ඕනේද, පොඩි වෙනසක් වෙන්න ඕනේද කියලා. ඉතින් මේ ෂූට් එක යන අතරතුර මගේ ඇසිස්ටන්ට්ලා මගේ සියලු ගියර් ලෑස්ති කරගන්නකම් මම ඉතින් ඒජන්සි කට්ටියයි ඒ කට්ටියත් එක්ක කතා බහ කරලා මගේ ටයිමින්ග්ස් ගැන මම අහනවා කොයි වෙලාවටද TV එකේ අදාළ ෂොට් එක ඉවර වෙන්නේ, මට කොච්චර කාලයක් ලබා දෙන්න පුළුවන්ද මගේ ෂොට් එකට. ඒ වගේ දේවල් ක්ලැරිෆයි කරගන්න එක තමයි කරන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ මහ දවාලේ වුණත් ලයිට්ස් ගෙනල්ලා තියෙනවා. මේ ලයිට්ස් පවා අපිට අවශ්‍ය වෙලාවල් තියෙනවා ෂොට් එක හැටියට. දැනට මේ කරන් තියෙන යම්කිසි ඩල් ලයිට් එකක් එහෙම නැත්නම් ෆිල් ලයිට් එකක් වගේ දෙන්න ඕන නම් තමයි. ඉතින් ඒව ඔක්කොම සූදානම් කරගෙන ඉන්න. මොකද ඩේ ලයිට් වැඩක් කරනකොට අපිට කාලයත් එක්ක බොහොම ඉක්මනින් හැඩ ගහන්න වෙනවා. ඉතින් මේ වෙලාවට අපි මෙහෙම ඉක්විප්මන්ට් රෙඩි කරන් තිබුණ නැත්නම් ඒ වෙනුවෙන් වැය කරන කාලය සෑහෙන්න වැඩි. ඉතින් මේ ඔයගොල්ලෝ දකින මේ සියලු ඉක්විප්මන්ට් මේ කොළඹේ ඉඳන් මේ වැඩේට අවිලා තියෙන. දැන් මේ ස්මෝක් කියන්නේ හිමිදිරි උදෑසන තියෙන මීදුම වගේ දෙන්න තමයි මේ ස්මෝක් එක අපි යූස් කරන්නේ TV කමර්ෂල් එකේදී. ඉතින් ඒක මමත් පාවිච්චි කරන අවස්ථාවල් තියෙනවා. ඉතින් මමත් මෙතන එක ෂොට් එකක් අරන් බලනවා මටත් මෙතන ගන්න පුළුවන්ද කියලා. නමුත් මට ගේන්ස් ලයිට් එකක් එන හින්දා මම හිතන්නේ මට දීපු විෂුවල් එකත් එක්ක මෙතනදී ඒක සක්සස්ෆුලි අචීව් කරන්න පුළුවන් කියලා. නමුත් අපි සාමාන්‍යයෙන් TV ෂූට් එකකට වගේ ආවහම ගන්න පුළුවන් උපරිම ඔප්ෂන්ස් ටික ගන්න ඕනේ. මොකද එහෙම නැති වුණොත් එහෙම අපිට එක අවස්ථාවකදීවත් නොලැබුණොත් අපි ෂොට් එක ගන්න අපිට මොකුත්ම නැති වෙනවා. ඉතින් ඒක ගැනත් හිතලා අපි ඒ දේවල් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේක තමයි දැන් ඕගොල්ලෝ මේ දකින්නේ මට දීපු කාලෙන් මම මේ ෂොට් එක ගන්න හැටි. ඉතින් මට මේ අවස්ථාවේදී මට අවස්ථාව ලැබුණා මට ඕන තැනට මේ ට්‍රැක්ටර් එක ගෙනියලා මට ඕන විදිහට ඒ කියන්නේ විෂුවල් එකට ගැලපෙන හැටියට මේ වගේ කමියුනිකේට් කරන්න ඕන. මොකද ට්‍රැක්ටර් එකේ සද්දෙට ඩ්‍රයිවර් මහත්තයාට ඇහෙන්නේ නැහැ අපි මේ කියන දේවල්. ඉතින් ඒ වෙලාවට ඉතින් ඔය වගේ උපකරණයක් පාවිච්චි කරලා තමයි කියන්නේ. මෙන්න මේක තමයි මට ගන්න තිබිච්ච ෂොට් එක. මේක මේ ඩ්‍රිෆ්ටිං ෂොට් එකක් මට ගන්න තිබ්බේ. ඩ්‍රිෆ්ටිං ෂොට් එකක් සමග ඊට පස්සේ ඒක පාක් කරලා ගන්න තිබුණා විෂුවල් එකේ හැටියට. ඉතින් මේ තියෙන්නේ මගේ iPad එක. මොකද මම මෙතන ෂූට් කරන දේ ඒජන්සියෙන් ඇවිල්ලා ඉන්න
ආර්ට් ඩිරෙක්ටර්ට පුළුවන් ඒ ෂොට්ස් ටික එතරම් බලාගන්න. මගේ ඩිජිටෙක් ට්‍රේනි ඩිජිටෙක් දනංජයට පුළුවන් මට එකන ෂොට් එකේ තියෙන යම් අඩුපාඩු තියෙනවා නම් කියන්න. තෙද කේබල් එකක තියෙන වටිනාකම ඔයගලන්ට හුඟක් මේකිනුත් පේනවා ඇති. මොකද මේ තෙද කේබල් එක නොතියෙන්න අපිට මේ වැඩේ අද කරගන්න බෑ. මොකද එහෙම වුණා නම් මම මේ ගන්න ෂොට් එක මම view finder එකකින්ම පමණයි පෙන්වන්න පුළුවන්. මොකද එතන තද ලයිට් එකක් තිබුණා. මේ උදේ 8යි වෙලාව මේ වැඩේ කරනකොට. උදේ 8ටත් මෙච්චර ලයිට් එකක් තියෙනකොට අපිට කොහොමවත්ම කුඩේකින් අපිට රිෆ්ලෙක්ෂන්ස් නැතුව ඒ ගත්ත විෂුවල් එක පේන්නේ නැහැ. නමුත් iWise එක තියෙන එකේ හොඳේ වෙන්නේ iWise එක තියෙන හැම වෙලාවෙම ඒක සම්පූර්ණයෙන්ම කවර් කරගෙන බලන්න පුළුවන්. ඒ වගේම ආර්ට් ඩිරෙක්ටර්ට මට ෆීඩ් එකක් දෙන්න පුළුවන්. මගේ ලැප්ටොප් එකෙන් මගේ software එක through එතන ඉඳලා මීටර් 10ක 15ක අපසරියක් දක්වා කිසිම කරදරයක් නැතුව රියල් ටයිම් මම ගන්න ෂොට් එක එයාටත් ඩිස්ප්ලේ වෙනවා. ඒක තමයි ඔයගොල්ලෝ මේ දැක්කේ iPad එකක් අතේ තියන් ඉන්නවා. ඉතින් මේ ෂොට් එක මම මෙහෙම try කරන ගමන් දැන් මේකේ ඉන්නේ body double කෙනෙක්. අපේ ප්‍රධානම චරිතය පෙන්වන මනෝජ් නෙමෙයි ඉන්නේ. මොකද මේක long shot එකක් හින්දා මනෝජ් වෙනුවට body double එකක් අපි පාවිච්චි කරා. මේ ඉන්නේ බොඩි ඩබල් එක. මොකද ඒ බොඩි ඩබල් එකයි කියලා කියන්නේ ඒ සබ්ජෙක්ට් එක කමර්ෂල් සබ්ජෙක්ට් එක දන්නේ නැති කෙනෙක් නේ. නමුත් ඒ වෙලාවට අපි එයාට හරියට ගයිඩ් එකක් දෙන්න ඕනේ. එහෙම නැත්නම් එයාට හිතා ගන්න බෑ අපි මොකද්ද කරන්න කියලා. ඉතින් ඒ දේ කමියුනිකේෂන් කියන එක මේ වගේ වැඩකදී හරිම වැදගත්. ඉතින් බොහොම පැහැදිලිව එයාට අවශ්‍ය කරන දේ කියන්න ඕනේ. ඉතින් ඒ ෂොට් එක ගත්තට පස්සේ අපේ මොඩල් මනෝජ් එක්ක මම ඊළඟට ට්‍රැක්ටර් එක නවත්තලා ගන්න ෂොට් එක මම දැන් ගන්නවා. මොකද ඩ්‍රිෆ්ටිං ෂොට් එකේදී බොහෝ වෙලාවට අපිට මූණ පේන්නේ නැහැ. මොකද නිතරම අපි මතක තියාගන්න ඕනේ මේ වගේ වැඩකදී අපේ හීරෝ වෙන්නේ මොඩල් නෙමෙයි. අපේ හීරෝ වෙන්නේ ට්‍රැක්ටර් එක. අපි ආවේ ට්‍රැක්ටර් ෂූට් එකකට නම් ට්‍රැක්ටර් එක තමයි හීරෝ වෙන්නේ. ඉතින් මේ ෂොට් එක ගද්දී මට බහින්න වුණා. තෙද කේබල් එක ඕගලන්ට පේනවා ඇති රතු පාට. ඉතින් මේ තෙද කේබල් එක තියෙන එකේ ලේසිය වෙන්නේ අනිත් අයට මඩට එන්න අවශ්‍යතාවයක් නැහැ. මේක අඩි 15ක් පමණ දිග කේබල් එකක්. ඉතින් දනංජයට තියෙන ෂොට් එකේ අඩුපාඩු ඇපර්චර් එක, ෂටර් එක, ලයිට්ස් කොහොමද මම යන විදිහට මම පාවිච්චි කරපු ND ෆිල්ටර් එකකින් මොකුත් ඉෆෙක්ට් එකක් වෙනවද? ඒ දේවල් බලලා මට අප්ඩේට් එකක් දෙන්න. ඉතින් iPad එක තියන් ඉන්න ඩිරෙක්ටර්ට තියෙන ෂොට් එක බලලා මම ගත්ත ෂොට් එක හරිද? මම ගත්ත ඇන්ගල් එක හරිද? ඒක යම් අඩුපාඩු තියෙනවද? මොනවද තව වෙන්න ඕනේ කියලා මාව දැනුවත් කරන එක තමයි. ඉතින් මෙන්න මේ වගේ හරිම ඉන්ට්‍රෙස්ටිං සබ්ජෙක්ට් එකක් තමයි මේ මම කරන්නේ. ඉතින් ඔයගොල්ලොත් මම හිතනවා මේ වගේ දෙයක් කරන්න අවස්ථාවක් ලැබුණොත් දෙපාරක් හිතන එකක් නෑ. ඔයගොල්ලන්ට පුළුවන් වෙයි කවදා හරි මෙන්න මේ වගේ දෙයක් කරන්න කිසිදු අපහසුතාවයකින් තොරව. ඔබ දකින්නේ මේ ආර්ට් ඩිරෙක්ට් iPad එකත් එක්ක ඉන්නවා. මොකද ඒ Wi-Fi feed එකෙන් එන දේ ආර්ට් ඩිරෙක්ටර්ේ මොහොතෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන තෙද කේබල්ස් මෙන්න මේවා තමයි ඇත්තටම නවකයක් හැටියට ඕගොල්ලෝ යම්කිසි දෙයක් දකිනවා නම් ඉගෙන ගන්න දෙයක් තියෙනවා නම් මෙන්න මේ තෙද කේබල්ස්. මේ තෙද කේබල් එක අනිත් තෙද කේබල්ස් වලට හරිම වේගවත්. අපි දන්නේ තැඹිලි කහ පාටින් සහ තැඹිලි පාටින් තියෙන තෙද ප්‍රෝ කියන බ්‍රෑන්ඩ් එකෙන් මේක Area 51 කියන බ්‍රෑන්ඩ් එකෙන් මට නම් ඇත්තටම මේ තෙද කේබල් එක සෑහෙන වේගවත් ඒ තෙද ප්‍රෝ ප්‍රොඩක්ට්ස් වලට වඩා. ඉතින් මේකේ තියෙනවා මගේ ළඟ මීටර් 4 ඒ වගේම අඩි 30 මීටර් 9 අඩි 30 කේබල්ස් දෙකක් තියෙනවා. මේ මන් දිග කේබල් එක පාවිච්චි කරන්නේ. ඉතින් මේක වතුරේ වැටුණට මඩේ වැටුණට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. ඒ වගේම ෆීඩ් එකත් හරියම ඉක්මනට ලැප්ටොප් එකට යනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි මම මේ කුඹුරට බැහැලා ගත්ත පළවෙනි ෂොට් එක මේ ට්‍රැක්ටර් ඉමේජ් එකේ මම අවසන් කරේ. දැන් බලන්න මේ ෂොට් එක ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක ස්ටැටික් තියලා අපි ප්‍රධාන නළුව හැටියට ඉන්න මනෝජ්ට මම කිව්වා ට්‍රැක්ටර් එකක් එලවන ගතියට ඒ මූවමන්ට්ස් ටික දෙන්න කියලා. ඉතින් සමහර දේවල් තියෙනවා අපිට පෝස්ට් එකේ දාගන්න. මොකද මේ වගේ ෂොට් එකක් ගද්දී ට්‍රැක්ටර් එකේ මූවමන්ට් එකත් එක්ක හුඟක් වෙලාවට ඒ ඇක්චුවල් පෝස්ට් එකයි ඒ ට්‍රැක්ටර් එකෙන් විසිවෙන මඩ වතුර එහෙම ගන්න අමාරුයි. ඉතින් මම පළවෙනි ෂොට් එකේ ඔයගොල්ලන්ට පෙන්වන්න ඇති ඩ්‍රිෆ්ටිං ෂොට්ස් ටිකක් ගත්තා. ඒ ඩ්‍රිෆ්ටිං ෂොට්ස් වලින් ගන්න පුළුවන් හැම පාර්ට් එකම අරගෙන මම මෙන්න මේකට දාලා තමයි ෆයිනල් ඉමේජ් එක හදන්නේ. ඉතින් මෙන්න මෙහෙමයි පළවෙනි දවසේ පළවෙනි සෙක්ෂන් එක මම ඉවර කරේ. ඉතින් ඔයගලන්ට මම කිව්වා මම පාවිච්චි කරා කියලා ND ෆිල්ටර් එකක්. මම ඒ ND ෆිල්ටර් එක තමයි මේ කැමරා එකේ ඔයගොල්ලෝ දකින්නේ.
මොකද ND ෆිල්ටර් එකක් නැතුව සාමාන්‍යයෙන් අපි ඩේලයිට් ෂොට් එකක් ගහන්න යන්නේ නැහැ. මොකද ඒකට ග්ලෑස් යනම නම් හුඟක් දේවල් තියෙන හින්දා අපි හුඟක් වෙලාවට අනිවාර්යෙන් ND එකක් හෝ ND දෙකක් පාවිච්චි කරනවාමයි මේ වගේ අවුට්ඩෝර් ෂූට් එකකට. ඉතින් දැන් මේ ෂොට් එක ඉවරයි. මුදුන් කිය වගේ අපි ඊළඟ සෙකන්ඩ් ලොකේෂන් එකට ගිහිල්ලා කොහොමද කරන්න කියලා අපි දැන් බලමු. ඉතින් මේක තිබුණෙත් මේ ට්‍රැක්ටර් එකේ වතුර හරහා යන ෂොට් එකක් ගන්න ටීවී කමර්ෂල් එකට අවශ්‍ය වෙන ෂොට් එක. මේක මගේ විෂුවල් එකේ තිබුණේ නැහැ. නමුත් මම හිතුවා මෙතන මට හොඳ ලස්සන ඉමේජ් එකක් ක්‍රියේට් කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ආර්ට් ඩිපාර්ට්මන්ට් එකේ කට්ටිය ඒ ඒරියා එක ක්ලීන් කරලා සෑහෙන ප්‍රමාණයක් කරලා තිබුණේ අපි මෙතනට එනකොට. නමුත් එතනට ගෙනලා කැමරාව හයි කරාම තමයි, විශේෂයෙන්ම වීඩියෝ කැමරාව හයි කරාම තමයි එතන තියෙන අපි හිතමු ක්ලීන් නොවෙච්ච තැනක්, එහෙම නැත්නම් ඩිස්ටර්බින් තැනක් මොන හරි දෙයක් තියෙනවා නම් ඒ දේවල් හුඟක් වෙලාවට කැප්චර් වෙන්නේ කැමරාව එතනට ගෙනලා තිබ්බහම. ඉතින් ඒක නිසා තමයි මේ ආර්ට් ඩිපාර්ට්මන්ට් කට්ටිය සෝදානම් වෙලා ඔතන තියෙන තල්ලතු ටික කපලා අයින් කරලා කැමරා ෆ්‍රේම් එකට ගැලපෙන ආකාරයට ඒ ෂොට් එක හදන්නේ. ඒක උනට පේනවා ස්මෝක් එක දකුණු පැත්තෙන් යනවා. ඒ ස්මෝකින් ආර්ට් ඩිපාර්ට්මන්ට් එක පැත්තෙන් එන ස්මෝක් කට්ටිය ඒ දේවල් අරන් ඇවිල්ලා එතන සූදානම් කරන් ඉන්නවා ෂොට් එක ගන්න වෙලාවට. මොකද අද දවසට අපිට මෙතනින් විතරක් ඉවර නැහැ. තව ලොකේෂන්ස් දෙකකට යන්න තියෙනවා. ඉතින් මමයි මගේ ක්‍රූ එකයි කැමරා එක හයි කරලා තියෙන තැනට යනවා. මගේ iOS එකත් අරගෙන. මොකද මේ වෙලාවට මේ වෙනකොට වෙලාව දවල් 11ට විතර වගේ ඇති. ඉතින් ඇත්තම කිව්වොත් view find එකෙන් ඇරෙන්න මට මගේ ඩිස්ප්ලේ එකකින්වත් මම ගත්ත ෂොට් එක හරියට පේන්නේ නැහැ. ඉතින් මේ දේ ක්ලයන්ට් උත් දකින්න ඕනේ. ඒජන්සි කට්ටියත් දකින්න ඕනේ. ඒක නිසා මං මේ වගේ ෂූට් එකදී අනිවාර්යයෙන්ම මේ iOS කියන එක නම් පාවිච්චි කරනවා. දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ ගමේ කට්ටියත් ඇවිල්ලා බලන් ඉන්නවා කොයි වගේ දෙයක්ද වෙන්නේ කියලා. හරිම ලස්සන තැනක්. වාකනේරි කියන පැත්තේ තමයි මේ ෂූට් එක වෙන්නේ. ඉතින් ගැමියෝ මේ මොකද්ද වෙන්නේ කියලා බලාගෙන යන ගමන් ආර්ට් ඩිපාර්ට්මන්ට් එක තාමත් සුද්ධ කරන හැටක් තමයි පේන්නේ. ඉතින් ඒ අතරතුර මේ ඉන්නේ ටීවී ක්‍රූ එකේ ඩිරෙක්ටර්, ඒ වගේම ඇසිස්ටන්ට් ඩිරෙක්ටර්, ඒ වගේම මේ සපෝටින් ක්‍රූ එක තමයි එතන ඉන්නේ. මොකද ට්‍රැක්ටර් එක වතුර හරහා යන හින්දා ටිකක් මේ තියෙන කැමරා එක මෙන්න මෙතන ඉඳලා ගන්න ෂොට් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක මම හිතන්නේ ටයිට් ක්ලෝස් අප් හැකේට යන හැඩක් තමයි පේන්නේ. මම හිතන හැටියට ඒක බොහොම ටයිට් ලෙන්ස් එකක් 105 හරි එන්නේ 400 හරි ඒ වගේ දෙයක් වෙන්න ඕනේ. මොකද මෙච්චර ඈත ඉඳලා නැත්තම් ක්ලෝස් අප් එකක් ගන්න බැරි හින්දා. මේ දකින්නේ කැමරා ක්‍රූ එක. ඉතින් මමත් සූදානම් වෙලා ඉන්නවා මගේ වැඩේ කරන්න. දැන් මේක මේ ඇක්ෂන් කෝල් එකත් එක්ක මොකද මට මේ අවස්ථාවේදී ලැබෙන්නේ නැහැ. මට මගේ කාලේ ගත කරලා ෂොට් එක ගන්න හේතුව මේ ෂොට් එක මගේ විෂුවල් ලිස්ට් එකේ නැහැ. මට තියෙන්නේ ප්‍රධාන වශයෙන්ම ගන්න තියෙන්නේ විෂුවල්ස් 3යි. නමුත් මේ ඇඩ්-ඔන්ස් එහෙම අපිට පාවිච්චි කරන්න පුළුවන් සෝෂල් මීඩියා කැම්පේන්ස් වල එහෙම නැත්නම් බැනර්ස්, ලීෆ්ලට්ස් ඕන වගේ දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මම නම් මට බ්‍රීෆ් එකක් දුන්නොත් මෙන්න මෙච්චරයි ඉමේජස් අවශ්‍ය කියලා මම ඒකට විතරක් නතු වෙලා ඉන්නේ නැහැ. මම පුළුවන් තරම් උත්සාහ කරනවා ඉමේජස් ටිකක් අරන් දෙන්න. මොකද සමහර වෙලාවල් වලදී ඒ ගන්න ඉමේජස් වලින් පාර්ට්ස් අරගෙන ෆිල් කරගන්නත් වෙන අවස්ථාවල් මට හුඟක් අත්විඳින්න වෙලා තියෙනවා මේ වගේ ටීවී ෂෝස්. මොකද print එකක් නම් එච්චර ප්‍රශ්නයක් නොවෙන්නේ. මට මගේ කාලේ තියෙනවා හරියටම ෆ්‍රේම් කරලා ගන්න. නමුත් මේක ටීවී ෂූට් එකක් අස්සේ කරනකොට අපි හුඟක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද ආයේ බැටික්ලෝ ගිහිල්ලා ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒ අවස්ථාවේදී කැප්චර් කරගන්න පුළුවන් උපරිම දේ කැප්චර් කරගෙන ක්ලයන්ට් බලාපොරොත්තු වුණා වඩා ඉමේජස් දෙන එක තමයි මම ඇත්තටම නිතරම උත්සාහ කරන්නේ. ඉතින් මේකෙදි මම ඔයගොල්ලන්ට පේනවා TND ෆීල්ඩ් එකක් පාවිච්චි කරනවා. TND ෆීල්ඩ් එක තමයි වැදගත් වෙනවා. මෙන්න මේක තමයි ඒ වතුරත් එක්ක යන ෂොට් එක මට කැප්චර් කරගන්න ඕනේ. ඉතින් ওই වගේ ටේක්ස් කිහිපයක් ගියා. ඉතින් ටේක්ස් කිහිපය අතරම මනෝජ්ම තමයි ට්‍රැක්ටර් එක ඩ්‍රයිව් කරේ. ඒක නිසා ඒක අපිට එච්චරම ගැටලුවක් වුණේ නැහැ. මූණ මාරු කරගන්නවත් ඉන් පෝස්ට් එහෙම කිසිම අවස්ථාවක් වුණේ නැහැ. මොකද මනෝජ් ඒ වැඩේ හරියටම කරා. තී ෂොට් එක අපි එහෙම ඉවර කරලා ආවා මෙන්න මේ තුන්වෙනි තැනට. ඉතින් මෙතන තමයි මේ කමර්ෂල්ස් දෙකක් හැටියට යන්නේ. එකක් ටැමිල් version, එකක් සිංහල version එක. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ අන්තිම ෂොට් එක ටැමිල් කමර්ෂල් එකකුයි සිංහල කමර්ෂල් එකකුයි යනවා. ඉතින් මේක ටැමිල් කමර්ෂල් එකට ගත්ත ටැග් ලයින් එක තමයි වීඩියෝ එකේ හැටියට ගත්තේ. ඉතින් මට මෙතන තිබුණ ෂොට් එකක් ගන්න මේ ට්‍රැක්ටර් එක හින්දා මේ ගෝවි මහත්තයා කිසිදු කරදරයකින් තොරව තමන්ගේ රාජකාරිය කරලා දවස් හිතුවටත් වඩා වේලාසනින් ඉවර කරලා ඒ රස විඳින දෙයක් තමයි ගන්න තිබුණේ. ඉතින්
අපේ කේටරින් ඩිපාර්ට්මන්ට් එකෙන් පේර කෑල්ලක් එහෙමත් දෙනවා මේ වෙලාවට. මොකද හරි මහන්සි. ඒ වගේම ක්‍රූ එක හුඟක් මහන්සි වෙලා දුවලා පැනලා වැඩ කරන නිසා නිතරම මොකක් හෝ රිෆ්‍රෙෂ්මන්ට් එකක් මේ වගේ තැනකදී කේටරින් ඩිපාර්ට්මන්ට් එකෙන් අපිට ලැබෙන්නේ නිතරම සලස්සනවා. එතකොට ඉතින් මොමෙන්ටම් එක තියෙනවා කිසි කරදරයක් නැතුව අපිට මේ වැඩේ කරන්න යන්න පුළුවන්. දැන් මම අර ලයිට් එකක් ගෙන ඔයගොල්ලන්ට කිව්වා මතකද? දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ලයිට් එක අපි මේ අවස්ථාවේදී පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ ජෙනරේටර් එකක් පවා මෙතනට ගෙනල්ලා තියෙනවා. ඉතින් මමත් මගේ iWise එක ගේනවා මේවා charge කරගන්න portable batteries මගේ ළඟ තියෙනවා. ඉතින් මේ iWise එක ඇතුළෙම කරන්න පුළුවන්. මෙන්න මේ දකින්නේ ඕගොල්ලෝ මම ගත්ත එක shot එක frame එකක් විතරයි. ඉතින් මේක මම මෙහෙම ගත්තට ඕගොල්ලෝ දකින්නේ එක ඇන්ගල් එකක් විතරයි. මේ තියෙන මම පාවිච්චි කරන කේබල් එක ආය පාරක් මේක අඩි මම මේ අවස්ථාවේ පාවිච්චි කරන්නේ කොට කේබල් එක. මොකද හුඟක් අපිට ඈතට යන්න බෑ. මොකද TV crew එකේ කට්ටියත් නිතර මෙහාට යනවා. එහෙම වුණොත් වයර් එක පෑගිලා කනෙක්ෂන් එක ගැලවෙන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙන හින්දා ඒ අවස්ථානුකූලව පාවිච්චි කරනවා. මේ මම පාවිච්චි කරලා තියෙන ND filter එක මේ. ඉතින් මම viewfinder එකෙන් මෙදා පාර බලන්න ඕනේ. මොකද මම ටිකක් shaded තැනක ඉන්න හින්දා මට පුළුවන් මගේ display එකෙන් බලලා මේ shot එක ගන්න. ඒ මොනවා කරත් මේ iWise එකෙන් වෙන සේවය හරිම ඉම්පෝර්ටන්ට්. මොකද ධනංජයට දුර පුළුවන් DIT හැටියට එතන ඉඳලා බලලා මට මගේ shutter එක aperture එක ඔය ඔක්කොම දේවල් වෙනස් වෙන්න ඕන නම් එයාට කියන්න පුළුවන් මෙන්න මේ දේ වෙනස් කරන්න කියලා. මේ මම පාවිච්චි කරන ND එක අද half ND එකක් මම පාවිච්චි කරන්නේ. මොකද මට අහස තමයි චුට්ටක් හරියට හදා ගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මෙන්න මෙහෙම තමයි මෙන්න මේ TV shoot එකදී මේ පළවෙනි දවසේ තුන්වෙනි සෙෂන් එක ඒ කියන්නේ ලන්ච් එකට ඉස්සෙල්ලා ගන්න. මේ මම ඔයගොල්ලන්ට කියපු area 51 තෙද කේබල් එක මේක රතු පාටයි. අනිත් ඒවා වගේ නෙමෙයි. ඉතින් ස්මෝක් අපේ ආර්ට් ඩිපාර්ට්මන්ට් එකෙන් කරන ස්මෝකින් ඔය ඔක්කොම දේවල් කොළඹ ඉඳලා මෙහාට ගෙනල්ලා මේ ෂූට් එකේ අවස්ථාව හරියට මේ අවස්ථාවේදී ඒගොල්ලෝ සූදානම් වෙලා ඉන්නෝනේ. ඒගොල්ලන්ට කියන්න බෑ මේක වැඩ කරන්නේ නැහැ, ඒක වැඩ කරන්නේ නැහැ. මොකද එහෙම වුණොත් අපිට ඊළඟ ෂොට් එක ගන්න යන්න පරක් වුණා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ආලෝකය ගත්තොත් එහෙම ෂැඩෝ එක හරියටම බිම වැටලා තියෙන මේක දවල් 12 මාර වගේ තමයි මං හිතන හැටියට අපි මේ ෂොට් එක ගත්තේ. ඉතින් මෙතන මේ ෂොට් එක අපි මම ඉවර කරා. ඊළඟට අපිට යන්න තිබුණා පැය භාගයක විතර වගේ ගමනක්. දැන් ඔයගොල්ලෝ මේ දකින්නේ වම් පැත්තෙන් කල්ලඩි පාලම පහු කරගෙන ඊට පස්සේ ටික දුරක් මං හිතන්නේ අපිට පැය භාගයක වගේ දුරක් යන්න තිබුණා. ඊට පස්සේ හරිම වැව් ඉස්මත්තක තියෙන තල්ගස් පේලියකින් දකුණු පැත්තේ ෆ්‍රේම් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. තල්ගස් පේලියකින් ඉඳන් හරිම ලස්සන තැනක තමයි තුන්වෙනි ෂොට් එක ගන්න තිබ්බේ. ඉතින් මේ තුන්වෙනි ෂොට් එක ගන්න අපි මෙතනට කැමින් ළඟා වුණා. මෙන්න මෙතන තමයි අපි තුන්වෙනි ෂොට් එක අපි ප්ලෑන් කරේ. ඒ යනකොටත් ඉතින් TV crew එක ඒගොල්ලන්ගේ ආර්ට් ඩිපාර්ට්මන්ට් එකකින් ඇවිල්ලා ඒ දේවල් ලෑස්ති කරලා සෑහෙන ප්‍රමාණයක් වැඩ ටිකක් කරලා තිබුණා. මොකද අර ෂොට් එකෙත් මගේ ෂොට් එක තමයි අවසන් වශයෙන් ගන්න තිබුණේ. ඉතින් ඒකත් අරගෙනම මම මේ ඉන්න තැනට ආවම ඒගොල්ලෝ සෑහෙන ප්‍රමාණයක් රෙඩි වෙලා තිබුණා. ඉතින් මේ හැම තැනම අපි දැකපු හොඳ දෙයක් තමයි නිතරම මේ ජනතාවගේ ප්‍රවාහනයට අවශ්‍ය කරන බස් රථ යොදවලා තිබුණා. අපි ජනතාවත් එක්ක කතා කරා මේගොල්ලෝ හරි බොහොම ෆ්‍රෙන්ඩ්ලි. හැබැයි එකම දේ වුණේ බැටික්ලෝ හින්දා හුඟක් දෙනකොට සිංහල නම් චුට්ටක් අමාරු වුණා. නමුත් ඒගොල්ලන්ට කමියුනිකේට් කර ගැනීමේ හැකියාවක් තිබුණා. නමුත් ඇත්තටම හරිම සුන්දර පැත්තක්. හැම දෙයින්ම ස්වයං පෝෂිතයි. හරිම ලස්සනයි. ඔගොල්ලෝ අවස්ථාවක් ලැබුණොත් යන්න. ඉතින් මේ වගේ ෂූට්ස් කරනකොට හරිම රස්නේ තියෙන තැනක් නේ. මේ වගේ මාම කෙනෙක් දැක්කහම නවත්තලා අයිස්ක්‍රීම් එකක් කනවා කියන්නේ අමූර්ත කනවා වගේම දෙයක් තමයි. ඉතින් ඔය අතරතුර දනත් ඒ වගේ එකක් ගන්නවා. මමත් අයිස් පළමක් කනවා. මේ වගේ හරිම සුන්දර දෙයක් තමයි මේ ඇඩ්වර්ටයිසිං ඇන්ඩ් කමර්ෂල් ෆොටෝග්‍රැෆි කියලා කියන්නේ. මේ දිගට හරහට අයිස්ක්‍රීම් කන එක තමයි ඔයගොල්ලන්ට පේන්නේ. වැඩත් පැත්තක දාලා වගේ පේන්නේ. ඉතින් මේ වෙලාවට මේ අයිස්ක්‍රීම් එකක් කනවා කියලා කියන්නේ ඉතින් ලොකු දෙයක්. ඉතින් දකුණු පැත්තේ ෆ්‍රේම් එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ෂොට් එක අපි ගන්න හදන ෂොට් එක. මේක මේ ට්‍රැක්ටර් එකකින් අධික බරක් අරගෙන යන ෂොට් එකක් තමයි තියෙන්නේ. ඉතින් අපි ඒකට සූදානම් වුණා. දැන් මේ ඔය ආර්ට් ඩිරෙක්ටර් තමයි iPad එක අල්ලන් ඉන්නේ. ඉතින් මේ මගේ ෂොට් එක තමයි මම ගන්නෙ. මේක වීඩියෝ වැඩි ඉවරයි. වීඩියෝ වැඩි ඉවරනාට පස්සේ මේ මම ගන්න ෂොට් එක මට මූවිං ෂොට් එකකුත් ගන්න උවමනාවක් තිබුණා.
බලන්න කොයි විදිහට දෙයක එන්නේ කියලා. මම ඉතින් මනෝජ්ට කිව්වා ඒක මෝව් කරන ගමන් එකක් අපි ගමුයි කියලා. ඊට පස්සේ මම ස්ටේබල් තියලත් ගත්ත කොයි එකටත් කියලා. මොකද සමහර විට මම ගත්ත ෆ්‍රේම් එකේ මට ඒ අවස්ථාවේදී හොඳයි කියලා තිබුණට අපි ඕක එඩිටින් ටේබල් එකට ගෙනිච්චාම සමහර විට බෑග්ග්‍රවුන්ඩ් එකේ ඩිස්ටර්බන්සස් තියෙන්න පුළුවන්. මම ගත්ත ඇංගල් එක වරදින්න පුළුවන්. එතකොට එහෙම වුණොත් කන්සිස්ටන්සි එකක් නැති වෙනවා මේ විෂුවල්ස් වල. ඔය හැමදේම අපේ ඔළුවට මගේ ඔළුවට නිතරම කල්පනා වෙනවා. ඉතින් ඒක නිසා මම ඇක්ෂන් ෂොට් එකක් ගන්න ගමන්ම මම අනිවාර්යයෙන්ම ස්ටැටික් ෂොට් එකකුත් ගන්නවා ස්ටේෂන් කරලා. මොකද ඒවා අපිට කොයි අවස්ථාවේ කොයි විදිහටද ඕන වෙන්නේ කියලා. ඒ අවස්ථාවේ දැන් නැති වුණාට මම ෆොටෝග්‍රැෆර් කෙනෙක් හැටියට මෙන්න මේ වගේ ස්ටේෂන් කරලා ෂොට් එකක් අරගත්තා. ෆොටෝග්‍රැෆර් කෙනෙක් හැටියට ඔයා නිතරම හිතන්න ඕනේ. මොකද සමහර විට මෙතන නැති කෙනෙක් තමයි මේ ඉමේජස් හදන්නේ. එයාට පහසු වෙන ආකාරයට ඩේටා දෙන එක තමයි ෆොටෝග්‍රැෆර් කෙනෙක්ගේ යුතුකම. ඉතින් මෙන්න මෙහෙමයි මෙන්න මේ පළවෙනි දවසේ ඉවර කරේ. ඉතින් මට මම හිතනවා මේ වීඩියෝ එක බලලා ඕගොල්ලොත් යම් කිසි දෙයක් ඉගෙන ගන්නත් ඇති. ඒ වගේම ඔයගොල්ලන්ට මේ වගේ චැලෙන්ජ් එකක් හම්බුනොත් කොයි විදිහටද වැඩ කරන්න ඕන කියන හැඟීමක් එන්න ඇති. ඉතින් මේ වන්නොත් යම් කිසි දෙයක් ඉගෙනගෙන ඔයගොල්ලන්ට හම්බෙන චැලෙන්ජ් එකක් මේ වගේම කරන්න. ඉතින් අපේ දවසේ ඉවර වුණා හැන්දෑ 5:00 වගේ වෙද්දී. ඉතින් අපි ලොජින් එකට මේ යන ගමන් ඉතින් දෙවෙනි දවසෙත් මේ ෂූට් එකේ තියෙන විස්තරේ මම ඕගොල්ලන්ට මේ වගේම ගෙන එන්නම්. ඉතින් Beyond the Shoot සාරිය වැඩසටහනෙන් මම ඔබෙන් සමු ගන්නවා. ඔබ සැමට සුබ දවසක්.